ඔයාලට සුබ දවසක් වේවා. ඔන්න අදත් සුපුරුදු පරිදි හොස්පිටැලිටි ඉන්ස්ට්‍රක්ටර් YouTube channel එකෙන් තවත් අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද අපි කතා කරන්න යන්නේ ලෝකේ අගනාම විශිෂ්ටම කොෆි බ්‍රෑන්ඩ් එකක් ගැන. එහෙනම් අපි යමු වීඩියෝ එකට Black Ivory Coffee ගැන කතා කරන්න. Black Ivory Coffee කියන්නේ තායිලන්තයේ නිෂ්පාදනය කරන ලෝකයේ තියෙන ගොඩක් වටින කොෆි එකක්. ඒකේ විශේෂත්වය තමයි කොෆි බීන් එක නැචරල් ෆර්මන්ටේෂන් ප්‍රොසෙස් එකකට ලක්වීම. ඒ ප්‍රොසෙස් එක සිදුවන හැටි නම් ටිකක් අමුතුයි. ඒක වෙන්නේ අලියෙක්ගේ බඩ ඇතුලේ. නැචරල් ෆර්මන්ටේෂන් එකකට ලක් වෙලා අලියාගේ මල පහ විදියට පසුපසින් පිට වෙනවා. ඒ කොෆි බීන් පිරිසිදු කරලා රෝස්ට් කරාම ලැබෙන්නේ අතිශය ස්මූත් සහ සොෆ්ට් ෆ්ලේවර් එකක්. බ්ලැක් අයිවරි කොෆි එකේ ටේස්ට් එක වෙනස්. අවසානයේ බිටර්නස් එක ටිකක් අඩුයි. හැබැයි ඇරෝමා එක තියෙන්නේ අමුතුම ලෙවල් එකක. චොක්ලට්, ස්පයිසි, ඒ වගේම මෝල්ට් වගේ රසයකුත් මේ අයිවරි කොෆි වලින් අපට දැනෙනවා. ඉතින් මේ වර්ගයේ කෝපි කෝප්පයක මිල ඇහුවට විශ්වාස කරන්නත් අමාරුයි. කෝපි කෝප්පයක් ඩොලර් 50 සිට 100 වගේ අධික මිලක් වෙනවා. ඒ නිසා මේ කොෆි එක ලක්සරි හොටෙල් වල ප්‍රීමියම් ගෙස්ට්ලා සඳහා තමයි ඇත්තටම පිරිනැමෙන්නේ. ඒක මොකද ගොඩක් මිලෙන් අධික නිසා. මේ වර්ගයේ කොෆි නැචරල් ප්‍රොසෙස් එකක් නිසා වාර්ෂිකව අති කුඩා ප්‍රමාණයක් තමයි නිෂ්පාදනය වෙන්නේ. ඒක දුර්ලභයි, විශේෂයි, ඒ වගේම අනර්ඝයි. ඉතින් ඔයාට මේ කොෆි එක ගැන මොනවද හිතෙන්නේ? ඉතින් ඔයාට හිතෙන දේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. වීඩියෝ එක වටිනවා නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. තවමත් ඔබ හොස්පිටැලිටි ඉන්ස්ට්‍රක්ටර් YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි හමු වෙමු ඊළඟ වීඩියෝ එකෙන් තවත් රසවත් කතාවක් අරගෙන. ආයුබෝවන්.